චෙස් තරගයකදී ඉත්තන් වර්ධනය කිරීම වැදගත් වෙන්නේ. සාමාන්‍යයෙන් අපිට චෙස් ඉගෙන ගන්න මුල් කාලෙදී ඕපන් එක ගැන කියලා දෙනකොට කියලා දෙනවා. චෙස් තරගයකදී ඉත්තන් පුළුවන් තරම් වර්ධනය කරන්න නයිට්ලා බිෂොප්ලා පිටතට ගන්න. රජින කොටුවක් ඉදිරියට ගන්න. ඊට පස්සේ රුක්කරු සමගි කරන්න, කාසර් කරන්න, සෙන්ට් එක පාලනය කරන්න. මේ වගේ දේවල් කියනවා. ඉතින් ඒ ගැන මම කලින් වීඩියෝත් සාකච්ඡා කරා චෙස් තරගයක් කොහොමද ආරම්භ කරන්න කියලා. ඇයි ඒ වගේ අදීම් ප්ලේ කරන්න කියලා අපිට උපදෙස් දෙන්නේ කියලා ඒක පිටිපස්සේ තියෙන හේතුවත් මම විස්තර කරා. ආයෙ බලන්න නැත්නම් දැන් එන කාඩ් එක ක්ලික් කරලා බලන්න පුළුවන්. එතෙන් සෙන්ට් එක ගැනත් ඒ වගේම වීඩියෝක් කරලා තියෙනවා. ඔයාලට ඒකත් බලන්න පුළුවන්. කොහොම හරි ඇයි මෙහෙම කියන්නේ? ඇයි ඉතින් වර්ධනය කරන්න කියලා කියන්නේ? අපි ඒක මෙහෙම කතා කරමු. සාමාන්‍යයෙන් අපි චෙස් කියලා කියන්නේ යුද්ධයක් විදිහට හඳුන්වනවා. එහෙම නැත්නම් ලේ නොසෙල් වෙන යුද්ධයක් විදිහට හඳුන්වනවා. එතකොට චෙස් කියලා කියන්නේ ලේ නොසෙල් වෙන හෝ ලේ සෙලවෙන හෝ මොකක් හරි යුද්ධයක්නේ. ඉතින් එතකොට යුද්ධයකදී අපිට පුළුවන් ද තනියෙන් ගිහලා සටන් කරන්න සේනාවක් එක්ක. එහෙම කරපු චිත්‍රපටය අපිට ඕන තරම් බලා ගන්න පුළුවන්. හැබැයි සැබෑ ජීවිතේදී මහා සේනාවක් එක්ක තනියම ගිහලා සටන් කරන්න ඕන බෑ. ඒ වගේම යුද්ධයකදී ඉන්නවා සේනාවේ විවිධ කොටස්. සෙබළු ඉන්නවා. චෙස් පුවරුවක නම් සෙබළු ටික අපිට ඉස්සරහා කොටසේ බලා ගන්න පුළුවන්. ඔන්න සෙබළු ටික ඉන්නවා. ඊට පස්සේ දැන් මේ චෙස් කියන යුද්ධෙදී ඉන්නවා රජතුමා. මෙයා තමයි නායකයා. රජතුමාගේ සහයට ඉන්නවා එයාගේ සහකාරිය රජින. උපදේශකවරු දෙන්නෙක් ඉන්නවා බිෂොප්ලා කියලා. නයිට්වරු ඔයාලා දන්න නයිට් කියලා කියන්නේ කවුද කියලා පාලනය කරනකොට එවන් චෙස් පුවරන නයිට් කෙනෙක් තා ඔන්න නයිට්වරු දෙන්නෙක් ඉන්නවා. ඊට පස්සේ මේ සේනාව බලකොටුවක් කියලා අපි කියන්නේ. ඉතින් මේ බලකොටු දෙකක් අතර ඇති වෙන මේ ඝට්ටනයේදී බලකොටු ආරක්ෂකවරු දෙන්නෙක් ඉන්නවා රුක්කරු දෙන්නෙක් ඉන්නවා. ඉතින් මෙයාලගේ හැකියාවන් වෙනස්. රුක්වරෙක්ට ගමන් කරන්න පුළුවන් සිරස්ව හා තිරස්ව කැමති කොටු ගන්න. බිෂොප් කෙනෙක්ට ගමන් කරන්න පුළුවන් විකර්ණ හරහා තමන් ඉන්න පාට කොටුවේ කැමති කොටු ගන්න. ඉත්තන්ගේ උඩින් පයින්න බිෂොප්ලාට, ක්වීන්ලාට, රුක්වරුන්ට, රජතුමාට බෑ. ඉතින් එතකොට මෙයාලගේ අර ගමන් කරන්න පුළුවන් ආකාරය වෙනස් නිසා එක එක හැකියාවන් වෙනස්. උදාහරණයක් විදිහට නයිට්ලාට පුළුවන් ඉත්තන්ගේ උඩින් පැනලා ගමන් කරන්න. ඉතින් එතකොට පුළුවන් තරම් අර ඉත්තන්ගෙන් වැසුණු පිහිටීමකදී වැඩිපුර ප්‍රයෝජනවත් වෙන්නේ නයිට්වරු. හැබැයි ඉත්තන්ගෙන් වැහිලා නැති පුළුවන් තරම් විවෘත වෙච්ච සෙන්ට් එකක් තියෙන පිහිටීමකදී වැඩිපුර ප්‍රයෝජනවත් වෙන්නේ නයිට්වරුන්ට වඩා බිෂොප්වරු. ඉතින් එතකොට අර චෙස් ඉත්තන්ගේ තියෙන හැකියාව වෙනස් විවිධයි. ඒ හැකියාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න නම් එයාලගේ හැකියාව භාවිතා කරන්න පුළුවන් පිහිටීමක් අපි තරගයක් ආරම්භ කරනකොට හදා ගන්න ඕන. පහ හිතන්නකෝ ක්‍රීඩකයෙක් ඉන්නවා. ඔන්න එයා එක ඇදීමක් ක්‍රීඩා කරනවා. ඊට පස්සේ ඔන්න එයාගේ ප්‍රතිවාදියා තව ඇදීමක් ක්‍රීඩා කරනවා. ඔන්න එක ඇදීමක් ඊට පස්සේ ඒකට පිළිතුරු ලැබෙනවා මේ විදිහට. මෙහෙම ඉත්තු කපාගෙන ගියොත් ඔන්න බිෂොප් කෙනෙක් දැන් සුදු ඉත්තන් හිම ට්‍රේඩරයා පිටතට ගත්තා. එයා සෙන්ට් එක පාලනය කළා. සුදු ඉත්තන් හිම ට්‍රේඩරයා ඔන්න බිෂොප් කෙනෙක් පිටතට ගත්තා. මේ පෝන් තනියම යුද්ධ කරනවා. දැන් මෙයාගේ ආරම්භය අපි බලමු. මෙයා මුලින්ම ආවා e5 කොටු. ඊට පස්සේ ආවා d4 කොටු. ඊට පස්සේ c3 කොටුට ආවා. ඊට පස්සේ b2 කොටුට ආවා. දැන් ඔන්න අපේ බිෂොප් කැපුවා. මේ ආරම්භක ටොමේට අපි කියන්නේ ඩැනිෂ් ගැම්බිට් එක කියලා. කොහොම හරි මේ විදියට තනියම සටන් කරන්න ගියොත් මොකද වෙන්නේ? ප්‍රතිවාදියා එයාගේ සේනාව සකස් කරගන්නවා එයාගේ ඉත්තන්ට පහසු විදියට. දැන් බලන්නකෝ සුදු පෙළ වර්ධනය කළ දෙන බිෂොප්වරු දෙන්න. මම කිව්වා සෙන්ට් එක විවෘත නම් චෙස් පුවරුවේ මැද කොටස විවෘත නම් වැඩිපුර ප්‍රයෝජනවත් වෙන බිෂොප්වරු කියලා. ඉතින් මේ ඉත්තන්ගේ හැකියාව ඒක. ඉතින් ඒකට ප්‍රයෝජනවත් වෙන විදියට ඒකට ගැලපෙන විදියට බිෂොප්ලා පිටතට අරගෙන දිනවා වර්ධනය කළා තිනවා සුදු ඉත්තන් හිම ට්‍රේඩර් එක. දැන් කම්පියුටර් එකට අනුව මෙතනදී කළු පෙළ තමයි ඉදිරියෙන් එන්නේ. දැන් අපි දන්නවනේ සාමාන්‍යයෙන් සමහර යුද්ධවලදී අපි ඇටැක් කරනවා මාලිගාවකට.
තනියෙන් ගිහලා ඇටැක් කරනවා. යුද්ධයක් වෙන්නේ පස්සේ. දැන් තනියෙන් ගිහලා ඇටැක් කරද්දී අපිට මුල් කාලෙදී මොකද වෙන්නේ? ඔන්න මෙහෙම වෙයි. ඔන්න අපි මාලිගාවට එනවා. දැන් කවුරු හරි ඇවිල්ලා ඉන්න කියලා මාලිගාව සෙබලෙක් දැකලා ඔන්න මාලිගාව සෙබලෙක් ඉදිරියට ඇවිල්ලා බලනවා කවුද කියලා. ඊට පස්සේ ඔන්න අර ප්‍රතිවාදී පිළේ එක්කෙනෙක් ඇවිල්ලා කතා කරනවා. කතා කරන ගමන් තව සෙබලෙක් එනවා. අර මාලිගාවේ සුදු මාලිගාවේ සෙබලෙක් එනවා. බලන්න කවුද මේ ආවේ කියලා. කළු මාලිගාවේ කෙනා කඩුව ගන්නවා කපලා දානවා. ඔන්න එයා පෝන් කෙනෙක් ගත්තා. එහෙම නැත්නම් එක්කෙනෙක්ව මරාගත්තා. තව එක්කෙනෙක් කෙනා ඊට පස්සේ මොකද උනේ කියලා බලන්න. එයාවත් මරුවා. ඊට පස්සේ ඒ ඇහිච්ච සද්දෙට එනවා මාලිගාවේ උපදේශක මොකද උනේ කියලා බලන්න. ඔන්න තව සෙබලෙක් කැපෙනවා. දැන් ඔන්න මෙයා සාර්ථකව පෝනරු එහෙම නැත්නම් සෙබළු 3 දෙනෙක්ව මරලා දැම්මා. අන්තිමේදී මාලිගාවේ උපදේශකයෙක්ට මෙයා හම්බෙනවා ක්ෂණිකව මරලා දානවා. ඔන්න සිදුවෙච්ච දේ තනියෙන් සරන් කරන්න ගියා. ඉත්තෝ වැඩිපුර දෙනෙක් කපාගත්ත අය කැපිච්ච එක හරනවා. දැන් එතකොට සාර්ථකත්වයක් තියෙනවා. ඉත්තන් කපන එක, ඉත්තන් වර්ධනය කරන එක, ඉත්තන් කපන එකයි තමයි අපි කතා කරන්නේ. එතකොට ඉත්තන් වර්ධනය කරන එකට තැනක් දීලා ක්‍රීඩා කරද්දී සමහරලාට මුහුණ දෙන්න වෙනවා ඉත්තන් කපන ට්‍රේඩ් එකකට. එතකොට එයාගේ සාර්ථකත්වයක් තියෙනවා. දැන් එයා පෝනරු දෙන්නෙක් කපාගත්තනේ. ඒ හින්දා කම්පියුටර් එක කියනවා සාමාන්‍යයෙන් කළු පිළට මෙතෙන්දී වාසිදායකයි කියලා. මොකද මේ සටන කරද්දී ඉත්තන් ඉන්න ඕන. ඒ කියන්නේ පුළුවන් තරම් ඉත්තන්ගේ වර්ධනය අවශ්‍ය වෙනවා වගේම ඉත්තන් ඉන්න ඕන තරගේ. එතකොට අර පොඩි ගේම් එකක් කළු පිළට දෙනවා. කළු පිළ දැන් මෙතනදී තමන්ගේ අනිත් ඉත්තන් නිර්වද්‍ය විදිහට පිටතට ගත්තු ගොඩක් හොඳ ගේම් එකක් තියෙනවා. උදාහරණයක් විදිහට කළු පිළට පුළුවන් මෙතන ට්‍රේඩා කරන්න knight f6 එහෙම නැත්නම් bishop b4 වගේ චෙක් එක. කොහොම හරි කළු පිළ මේ දේ තමන්ගේ අනිත් සේනාව ඇයත් එක කරන්න ගියොත් මොකද වෙන්නේ? දැන් ඔන්න එක පෝන් කෙනෙක් ඇවිල්ලා කපාගෙන ගියා b2 කොටු වෙනකම්. ඇදීම් ගොඩක් නාස්ති කරා වෙනත් ඉතින් පිටතට ගන්නේ නැතුව. දැන් ඔන්න කළු පිළ උත්සාහ කරනවා ප්‍රතිවාදියාගේ රජතුමාට තමන්ගේ රජතුමාගේ මාලිගාවනේ මේ විවෘත කරගත්තේ. ඔන්න රජතුමාට ක්ෂණිකව චෙක් ප්‍රහාරයක් කළ කරලා තර්ජනය කරා. ඔන්න සුදු පිළ මේ චෙක් එක બ્લોක් කරනවා. කළු පිළ එකෙන් නවතින්නේ නැහැ. තමන්ගේ ක්වීන් අරගෙන ඇවිල්ලා නැවත පහර දෙනවා දුර්වල කොටුවකට. ඒ තමයි G2 කොටුවට. ඒ වගේම දැන් මේ නයිට්ටත් පුංචි ප්‍රහාරයක් එල්ල කරලා තියෙන බිෂොප් වගේම ක්වීන් වල. එහෙනම් රජින. ඊට පස්සේ සුදු පිළට දැන් ඕන තමන්ගේ ඉත්තන් ඩෙවලොප් කර. හැබැයි තමන්ගේ ඉත්තන් ඩෙවලොප් කරොත් එහෙම නැත්නම් වර්ධනය කරොත් පෝන් කෙනෙක් අහිමි වෙනවා. කමක් නැහැ. ඔන්න සුදු පිළ අවස්ථාව දෙනවා මගේ ඉත් එක්ක කපා ගන්න එහෙනම් කියලා නයිට් කෙනෙක් ඩෙවලොප් කරලා ඇටැක් කරනවා ක්වීන්. ක්වීන් ගන්නවා G2 කොට ඉන්න පෝන්. ඔන්න දැන් පෝනවරු 3 දෙනෙක් ඉන්නවා කළු පිළ. සුදු පිළ කිසිම ඉත් එක්ක ජයග්‍රහණය කළා නැහැ. කළු පිළ තමයි ඉතින් ජයග්‍රහණය කිරීම අතින් ඉදිරියෙන් ඉන්නේ. ඒක සුදු පිළ ඉත්තු කැපුවා. හැබැයි ඉත්තු කැපුවට කළු පිළ තමයි වැඩිපුර ඉන්නේ. පෝනවරු 3 දෙනෙක් වැඩිපුර කපාගෙන දිනවා සුදු පිළ. දැන් ඔන්න රුක් කපන්න තමයි කළු පිළේ අදහස වෙන්නේ. ඔන්න රුක් යනවා G1 කොටට ක්වීන් වලට ප්‍රහාරයක් එල්ල කරනවා. චෙක් එකක් එල්ල වෙනවා. මෙතනදී මේ චෙක් එක එල්ල කරන කපටි වෙනවා. ඒකට හේතුව තමයි දැන් මේ ඉත්තව කපන්න කිසිම ඉත්තෙට්ට බෑ. පොඩ්ඩකින් ඔව් කිසිම ඉත්තෙට්ට බෑ. ඒකට හේතු කිහිපයක් තියෙනවා. ඔයා මෙතනදී රැජිනගෙන් මේ බිෂොප් කැපුවොත් ඔයාගේ නයිට් අහිමි වෙනවා. ඔයා මෙතනදී නයිට් ගෙන් කැපුවොත් ඔයාගේ රුක් අහිමි වෙනවා. ඔයා මෙතනදී රජතුමාගෙන් කැපුවොත් පෝන් අහිමි වෙනවා. ඒ වගේම චෙක් ප්‍රහාරයක් ඊට පස්සේ බිෂොප් e2 වලට පස්සේ විවිධ චෙක් ප්‍රහාර වලට මුහුණ දෙන්න. හැබැයි මේ ඇදීම ටිකක් හොඳයි. ඔයා මේවා කැපුවේ නැතුනොත් මොකද වෙන්නේ? රජින තවදුරටත් පහර කෑමට ලක් වෙලා ඉන්නේ. ඒ වගේම බිෂොප් වල. ඔන්න රජින ගමන් කරනවා ආරක්ෂාවට h3 කොටුවට ගමන් කරන්න පුළුවන් ආරක්ෂිතම කොටුව. දැන් ඔන්න අපි බිෂොප් ගන්නවා. හැබැයි අපි බිෂොප් කැපුවට අපේ අනිත් ඉත්තු එයාලගේ උපරිම හැකියාව ලැබෙන විදිහට වර්ධනය කරලා තියෙනවා. දැන් බලන්නකො මේ රුක්වරයා අඩක් විවෘත වෙච්ච ෆයිල් එකකට අරන් ආවලා තියෙනවා. ඒ වගේම රුක්වරු දෙන්නම අපි සමගි කරලා. ඉතින් අපි කතා කරා කලින් වීඩියෝ එකේදී
කොහොමද රුක්කුරු දෙන්නව සමගි කරන්න කියලා. කුයින් වරේ ඉබේම සමගි වෙලා. ඒක මේ රුක්කුරු දෙන්නව ඉබේම සමගි කරලා කුයින් වරේ ගමන් කරලා පස්සේ බිෂොප් වරුන්ට පුළුවන් වෙලා තිනවා එයාගේ උපරිම හැකියාව පෙන්වන්න පුළුවන් විදිහට පිටතට එන්න. නයිට්ටත් සෙන්ට් එක ආසන්නයේ ඉන්න පුළුවන් වෙලා තියෙනවා. ඒතකොට නයිට් කට ගොඩක් හැකියාවක් තියෙනවා හොඳ. ඒ වගේම දැන් සෙන්ට් එකේ ඉන්න වැඩිපුර සුදු පිළ ඉත්තු ඉන්නේ. ඒතකොට රජතුමා ඉන්නේ සෙන්ට් එකේ. ඒතකොට රජතුමත් ආරක්ෂිතයි. සෙබළු නම් ටිකක් කැපිලා ගියා. සෙබළු 3 දෙනෙක් කැපිලා ගියා. හරි. දැන් ඔන්න කලබල තේරුම් ගන්නවා මගේ රජින දැන් ආරක්ෂා කරගන්න ඕන. හැබැයි මෙයාගේ ඉත්තු ටිකක් අර පහර දෙනවා වැඩි. ඉතින් මෙයා G7 කොටුව ආරක්ෂා කරගන්න ඕන හින්දා දැන් උන නයිට් කෙනෙක් පිටතට ගන්න. එතෙන්දිත් බලන්න මම නයිට් කෙනෙක් සෙන්ටර් එක දිහාට තමයි පිටතට ගන්නේ. E4 කොටුව ඉන්න පෝන් කපන්න නැහැ හද. දැන් සුදු ඉත්තන් හිම ට්‍රේඩ් එක තේරුම් ගන්නවා. හරි. ඔන්න මම මගේ ඉත්තන්ට උපරිම හැකියාවක් ප්‍රදර්ශනය කරන්න පුළුවන් විදිහට උපරිම පාලනයක් හිමි වෙන විදිහට මගේ ඉත්තන් පිටතට ගත්තා කියලා. දැන් උපරිම වාසියක් අරගෙන තියෙන්නේ සුදු පිළ. මොකද එයාගේ ඉත්තන්ට උපරිම පාලනයක් තරඟේ තියෙනවා. ඉතින් මෙයා රජතුමාට පහර දෙන්න ගන්නවා කළු පිළ. ඉතින් අර ඉත්තන් උපරිම කොටු ගන්න පාලනය කරන විදිහට වඩාත් සාර්ථකව එයාලට වැඩිපුර ප්‍රහාරයක් එල්ල කරන්න පුළුවන් පිහිටීම් වලට ගමන් කළ තියෙන නිසා ඉතාලම වාසි සහගතයි. දැන් මෙතන සුදු පිළ ඉත් එක්ක කැපුණත් ප්‍රශ්නයක් නැහැ. ඔන්න පළවෙනි ප්‍රහාරය එල්ල වෙනවා බිෂොප් කට් F7 චෙක් එකත් එක්ක. රජතුමාට පුළුවන් F8 කුරුට කැමදනම් ගමන් කරන්න. F8 කුරුට ගමන් කරොත් අපි Queen G5 ට්‍රේඩ් කරනවා. මෙතනදී බිෂොප් ගත්තොත් අපි Queen කට් G7 හරහා තවත් අදින් කිහිපයකින් චෙක්මේට් කරනවා. අට පුළුවන් එක හොයලා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දැනුම් දෙන්න. එදින මේ King F8 ඊට පස්සේ මෙතනදී Queen ගෙන් ආරක්ෂා කරන්න හැදුවොත් G7 කොටුව අපි Queen ව ගන්නවා. ඊට පස්සේ pawn ගෙන් ගන්න එක අනිවාර්යයි. දැන් අපි ගන්නවා knight වරයාව. එතකොට අර ඉත්තන්ගේ වර්ධනය කිරීම අපිට උන්න දැන් ප්‍රයෝජනවත් වෙලා තියෙනවා. හරි. ඒ King F8. මෙතෙන්දී බිෂොප් කැපුවොත් මොකද වෙන්නේ? ෆෝක් එකක් රජින හිමි වෙනවා. එන එහෙනම් බිෂොප් කපන්නත් බෑ. එතකොට ඉතුරු වෙනවා D8 කොටුව ඊට අමතරව E7 කොටුවත් ඉතුරු වෙනවා. E7 කොටුවට ගියොත් G7 pawn කැපලා ඉවත් වෙනවා විතරක් නෙමෙයි විශාල ඇටැක් එකකට මුහුණ දෙන්න වෙනවා. අනාගතයේදී එතනකො චෙක්මේට් එක තවත් ඇදීම් කීපයකින් ඇදීම් මටකින් නම් මේකින් නෝයි. ඉතින් මේ ඔක්කොම හිතලා මේ අරන් යන රජතුමා D8 කොටුව. අපි මොකද කරන්නේ? අපි ඒත් වර්ධනය වෙලා ඉන්නේ. අපි තියන්නේ පිහිටීම විවෘත කරන එක. රුක් කට් G7. දැන් මම නයිට් ඩෙවලොප් කරේ මම කෝ pawn කපන්න කියලා ඔන්න pawn කැපුවා. Queen වරේට ප්‍රහාරයක් එල්ල වෙලා තියෙනවා. Queen යනවා G5 කරුට චෙක් එකක් කරලා කරන්න. knight ගෙන් ගන්නවා Queen. හරි මම Queen ජැට් ගන්න කරා. කළු පිට දැන් ගොඩක් සතුටුයි. Bishop F6. checkmate. ඉතින් දැන් අපි කතා කරා පුංචි තරගයක්. මෙතෙන්දී මම වැඩිපුර ඇනලයිසිස් කතා කරේ නැහැ කලින් වීඩියෝස් වලදී වගේ. සමහරලාට සුදු පිළ වැරදි කරා. සුදු පිළ අවස්ථාව දුන්නා මෙයාගේ pawnලා කැපිලා ඉවත් වෙනවා. මේක ටිකක් වැරදි. ඉතින් මෙතනදී bishop c4 ට උඩ knight ගෙන් ගන්න එක හොඳයි. ඊට අමතරව මේ pawn queen ගෙන් ගත්තා නම් ගොඩක් හොඳයි. ආපු ගාම ඊට පස්සේ knight c6 queen e3 මේ ගැන අපි අර center game එක ගැන open theory කතා කරපු වීඩියෝ එකේදී කතා කරා. ඊට පස්සේ දැන් pawn කැපුවට පස්සේ bishop c4 මේ variation එකේදී bishop ගෙන් ගත්තට පස්සේ bishop b4 ඉතින් මේ විදිහට theory කතා කරන point අමතරව දැන් එක variation එකක් තියෙනවා. මෙතනදී pawn ගන්න නැතුව queen e7 අරන් යන. ඊට පස්සේ c cut d4 queen cut d4 කළු පිළට වාසි සහගතයි. ඉතින් මේ opponent theory මට ඕනේ තරගයකදී ඉත්තන් වර්ධනය කිරීම වැදගත් වෙන එක කියලාට උපරිම සරල සිංහලෙන් තේරුම් කළද. ඉත්තු කපාගෙන යන එකට මුල් තැනක් දුන්නොත් එහෙම මේ විදිහට ඉත්තු මුල් කාලෙදි කපා ගන්න පුළුවන් වෙයි. එන්ජින් එකක් කියනවට ගොඩක් හොඳ ගේම් එකක් තියෙනවා කියලා. හැබැයි ටික ටික තරගය වෙනස් වෙන ගන්නකොට ඔය ඉත්තන් කැපීමන මුල් තැන දීලා ක්‍රීඩා කරනකොට ඉත්තන් වර්ධනය කරන්නේ නැතුව වාගේ ප්‍රතිවාදය ඉත්තු වර්ධනය කළා. එයාට පුළුවන් හොඳම ගේම් එක ලබා ගන්න. උදාහරණයක් විදිහට දැන් මෙතනදී බිෂොප්ව කැපුවේ නැහැ. රජතුමයි ගමන් කරේ. queen h3 වලට පස්සේ තමයි මේ විදිහට queen ගෙන් bishop කැපුවා. ඊට පස්සේ පිහිටීම් බලන්න. හැම ඉත්තෙට්ටම තමන්ගේ උපරිම හැකියාව ප්‍රදර්ශනය කරන්න පුළුවන් වෙලා තියෙනවා. දැන් ඊට පස්සේ පිහිටීමේ උපරිම වාසිය ගත්තට පස්සේ පිහිටීම් විවෘත කරනවා. රජතුමාව ඇටැක් කරනවා. ඊට පස්සේ තරඟය queen sacrifice එක ජයග්‍රහණය කරනවා.
ඉතින් හැම තරගයකදී මෙහෙම ජයග්‍රහණය කරන්න බෑ. ඒ කියන්නේ ඩෙවලොප්මන්ට් එකට හැමතිස්සෙම දැනක් දුන්නට හැම තරගයක්ම ජයග්‍රහණය කරන්න පුළුවන් කියන එක නෙමෙයි. හැබැයි ඩෙවලොප්මන්ට් එක වැදගත්. ආරම්භක මට්ටමින් ක්‍රීඩකයෙක් විදිහට පුළුවන් තරම් ඔයාගේ ඉත්තන්ට කරන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒ කරන්න පුළුවන් දේ උපරිම හැකියාවක් දක්වන්න පුළුවන් කොටුවකට ගමන් කරවලා යුද්ධයට අවශ්‍ය කරන පරිසරය හදාගත්තේ නැත්නම් ඔයා තනියම සටන් කරන්න ගියොත් එක ඉත්තකින් දෙන්නගෙන් අනිත් එක්කෙනා දුවාගේ ප්‍රතිවාදියා තමන්ට අවශ්‍ය කරන පරිසරය සකසාගෙන තමන්ගේ ඉත්තන්ට ගැලපෙන කොටුවලට යාලව ගමන් කළා ඔයාව පරාජය කළා. එතන ඔන්න මම අලුත් අවුරුද්දේ හොඳ වීඩියෝ එකක් අරගෙන ආවා කියලා හිතනවා. ලයික් කරන්න වීඩියෝට කැමති නම් මේ ස්ටයිල් එකට කැමති නම් එහෙනම් සම්පූර්ණ වීඩියෝ එක YouTube එකෙන්ම ඩවුන්ලෝඩ් කරලා බැලුවේ නැති ඔයාට ගොඩක් ස්තුතියි. channel එකට support එකක් විදිහට subscribe පාරක් දාන්න. ඉතින් මම ඔයාලට ප්‍රශ්නයක් අහවර checkmate එක. ඒක ගැන comment section එකේ දැනුම් දෙන්න. හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. ඉතින් අපි තවත් වීඩියෝ එකක් හමු SHSI YouTube channel එකේ.